වෙල්කම් කියලා පිළිගන්නවා කසුම් රොයිසල් YouTube channel එකෙන් ගැන තවත් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ අපි කතා කරන්නේ money earn කරන්න පුළුවන් ඇප්ලිකේෂන් එකක් ගැන. ඔයා මගේ channel එකේ දිගටම හිටපු කෙනෙක් නම් ඔයාලට මතක ඇති මම කලිනුත් මෙන්න මේ විදිහට money earn කරන්න පුළුවන් ඇප්ලිකේෂන් එකක් ගැන වීඩියෝ එකක් කරා. ඔයාලට එකපාර ගොඩක් apps වලින් money earn කරන්න ඕන නම් ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එකත් ගිහිල්ලා බලන්න. ඒ වගේම මේ app එකත් download කරගෙන ඒකෙත් වැඩ කරන්න පුළුවන් ඔයාලට. ඉතින් දැන් මේ උඩින් එන කාඩ් එකට click කරොත් හෝ ඔයාලට පුළුවන් description එකේ තියෙනවා link එක. එහෙම නැත්නම් ඔයාලට channel එකට ගිහිල්ලා බලා ගන්න පුළුවන් ඒ videos ටික ඔක්කොම. ඒ වගේම තමයි playlist වලට ගියොත් ඔයාලට අන්තර්ජාලයෙන් මුදල් හොයන්න හැටි ගැන මම වෙනම ප්ලේලිස්ට් එකක් හදලා තියෙනවා. ඔයාලට මෙන්න මේ ප්ලේලිස්ට් එකට ගිහිල්ලා මේක ගැන දාලා තියෙන හැම වීඩියෝ එකක්ම බලන්න. ඉතින් අපි දැන් අද මාතෘකාවට එමු. අදත් කියලා දෙන්නේ අර කලින් විදියටම ඇප්ලිකේෂන් එකකින් earn කරන්න පුළුවන් විදිහක්. මේක අර කලින් app එකට වඩා නම් ගොඩක්ම සරල ඇප්ලිකේෂන් එකක්. මේකදී ඔයාලට කරන්න තියෙන්නේ පොඩි ඒ ඇප්ලිකේෂන් එකේ තියෙන ගේම්ස් සහ වෙනම ගේම් ඩවුන්ලෝඩ් කරලා ප්ලේ කරන්නත් පුළුවන් ඔයාලට. මෙන්න මේ විදිහට ගේම් ප්ලේ කිරීම මගින් මුදල් earn කරන්න තමයි මේකදී තියෙන්නේ. ඉතින් මේකත් ගොඩක් සරල ක්‍රමයක්. ඔයාලට ලේසියෙන්ම මුදල් හොයන්න පුළුවන් ඇප්ලිකේෂන් එකක් විදිහට මට ඔයාලට රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඔයා ෆුල් ටයිම් විදිහට හරි අන්තර්ජාලයෙන් මුදල් හොයනවා නම් මම මේ ක්‍රම රෙකමන්ඩ් කරන්නේ නැහැ කොහොමදත් ඔයාලට. ඉතින් මේවා සාමාන්‍යයෙන් පොඩි ගේම්ස් ප්ලේ කරලා කරන ඒවා. ඒකට ගොඩක් කාලයක් යන්න පුළුවන් මේවට. එනත් ඔයා ෆුල් ටයිම් විදිහට අන්තර්ජාලයෙන් මුදල් හොයනවා නම් ඔයාලට පුළුවන් Binance trade කිරීම, Fiverr වගේ සයිට් එකකින් මුදල් හොයන එක. මෙන්න මේ වගේ දේවල් කරන්න පුළුවන්. මේ වගේ දේවල්ට කිසිම ලිමිට් එකක් නැතුව ඔයාගේ ස්කිල් එක මගින් ඔයාලට මුදල් සෙවීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මේ දැන් කියලා දෙන්නේ පොඩි ඇප්ලිකේෂන් එකකින් කරන හැටි. හරි. ඉතින් ඒක ගැන දැන් කතා කරා ඇති. අපි දැන් බලමු මේ මොකක්ද ඇප්ලිකේෂන් එක, මේකෙදි මොන වගේ දේවල්ද කරන්න තියෙන්නේ, ඒකම කොහොමද මේකෙන් අපි earn කරන සල්ලි withdraw කරගන්නේ, මේ දේවල් ගැන දැන් කතා කරමු. මේ ඇප්ලිකේෂන් එකේ නම තමයි gamee කියලා කියන්නේ. ඉතින් මේක ඔයාලට download කරගන්න පුළුවන්. පල්ලා description එකේ link එකක් දාලා තියෙනවා. මේ link එකට ගිහිල්ලා ලේසියෙන්ම මේක download කරගන්න පුළුවන්. ඔයා ඒ විදිහට download කරනවා නම් ඔයාලට අමතර reward එකක්. ඒ කියන්නේ වෙනම tickets ප්‍රමාණයක් ඔයාලට දිනගැනීමේ හැකියාවක් තියෙනවා. ඒකම $0.10ක් ඔයාලට දිනගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ link එක හරහා ගිහිල්ලා ඔයා ඒක download කරගන්න ඕන. ඉතින් ඔයාලට link එකට ගිහිල්ලා සරලව Play Store එකෙන් මේ ඇප්ලිකේෂන් එක download කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඊළඟට මම ඔයාලට කියලා දෙන්නම් මේකට register වෙන්නේ කොහොමද කියලා. ඉතින් මම මේක download කරන්න හැටි නම් මේ වීඩියෝ එකේදී කියන්නේ නැහැ. මොකද ඕන කෙනෙක් දන්නවා Play Store එකෙන් app එක download කරන්න හැටි. ඉතින් ඒක නිසා ඔයාලට පුළුවන් මේ link එකට ගිහිල්ලා download කරගන්න. ඒකේ register වෙන තැන ඉඳන් අද වීඩියෝ එකේ මම ඔයාලට කියලා දෙන්නම්. ඒ වගේම තමයි මේක register වුණාට පස්සේ මේකේ ඇතුලේ තියෙන interface මොනවද? ඊට පස්සේ මේ interface වල තියෙන එක sections වර්ග මොනවද? මේ වගේ කොහොමද ඔයා මුදල් හොයන්නේ? මේ දේවල් ගැන මම මේ වීඩියෝ එකේදී කියලා දෙනවා. ඉතින් එහෙනම් වීඩියෝ ස්කිප් නොකර බලන්න කියලා ඔයාලට ආරාධනා කරනවා. මොකද වැදගත් දේවල් වලට මග හැරෙන්න ඉඩ තියෙනවා ස්කිප් කරොත්. හරි. එහෙනම් අපි දැන් බලමු කොහොමද මේකට register වෙන්නේ කියලා. මේක තමයි මම කියපු app එක. ඔයාලට මේ app එක download කරගන්න පුළුවන්. පල්ලෙහා description එකේ link එකක් දාලා තියෙනවා. මේ link එකෙන් ගිහලා download කරගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට ඔයා download කරනවා නම් ඔයාලට වෙනම reward එකකුත් ලබා ගැනීම හැකියාවක් තියෙනවා. හරි. ඉතින් මේක ඇතුළේ දේවල් ගැන කතා කරන්න කලින් අපි මුලින්ම මේකට sign වෙලා, ඒ කියන්නේ register වෙලා ඉමු. මේක ගොඩක්ම සරල දෙයක්. ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙනවා continue with Facebook, continue with Google, more actions කියලා. ඔයාලට පුළුවන් මෙතන continue with Google හරි continue with Facebook හරි දෙන්න. ඉතින් මම දැන් දෙන්නේ continue with Google. ඔයාලට කැමති එකක් දෙන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙතනදී ඔයාගේ email එකක් select කරගන්න වෙනවා. මේකේ account එකක් හදාගන්නවා කියන්නේ ගොඩක්ම සරල දෙයක්. මොකද දැන් email එක select කරපුවම කෙලින්ම account එක create වුණා. ඉතින් එච්චරයි account එක හදන්න තියෙන්නේ. අපිට වෙනදී දැන් මම මේ app එක ඇතුළට ආවා විතරයි. මෙතනදී අපිට පළවෙනි පාරට එන්න නිසා මෙතනදී තියෙනවා your gift කියලා ticket 100ක්. මම කලින් කිව්වා වගේ tickets වලින් තමයි මේකේ earn කරන්න තියෙන්නේ. ඉතින් අපිට උන මෙන්න මෙතන claim tickets කියනෙන් මේ ticket එක claim කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට පොඩි introduction එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී එක options ගැන වෙනම ඔයාලට පෙන්වන්න කරනවා. ඒක නිසා ඔයාලට ගොඩක්ම ලේසි මේ app එක පාවිච්චි කරන්නත්. දැන් මෙතන පෙන්නනවා මේකෙදී ඔයාලට දිනුම් ඇදීමකට යන්න පුළුවන්. ඉතින් මෙතනදී කියනවා හැම සතියකම $2298ක් giveaways දෙනවා කියලා. ඉතින් මම මෙතන got it කරන්න. ඊට පස්සේ මෙතනදී පෙන්නනවාදී ඔයාලට spin එකක් තියෙනවා. ඉතින් මේ විදිහට spin කරගලත් අපිට මේක earn කරන්න පුළුවන්. මම දැන් මෙතන spin now කියන එකට click කරගන්නවා. හරි. දැන් වෙනදී පළවෙනි ඩේ එකට ටික් එකක් වටුණා. මේ වගේ ඔයා දවස් ගණන් පාවිච්චි කරද්දී වැඩිපුර රිවර්ඩ්ස් ගන්න පුළුවන්. ඉතින් දැන් මම මෙතන ස්පින් කියන එකට ක්ලික් කරගන්න. හරි. ඔයාලට වෙනදී දැන් මට ඩොලර් එකක් හම්බුණා මේකෙදී. මෙතනදී දැන් මම එකක් ඒ විදිහට ගත්තා. ඉතින් ඊට පස්සේ ඔයාලට බලන්න මෙතන get 2 more spins කියන එකට ක්ලික් කරලා add එකක් බලලා ඊට පස්සේ තව ස්පින් දෙකක් ලබා ගන්න. මම දැන් මේ විදිහට එකට ක්ලික් කරගන්නවා. ඊට පස්සේ මෙතනදී add එකක් play කරනවා. හරි. ඒ ඇඩ්ස් බැලුවට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තව ස්පින් දෙකක් හම්බ වෙනවා. ඉතින් මම ඒවත් මේ විදිහට ස්පින් කරගන්නවා. දවල්ට වෙනදී $0.10ක් මට හම්බුණා. ඒක මෙතනදී ටිකට් 30ක් හම්බුණා.
ඉතින් මෙන්න මේ විදිහට පුළුවන් ads බලලත් මේකෙදී earn කරන්න. ඉතින් මම දැන් මේකෙන් back වෙනවා. ඊට පස්සේ මෙතන තව option එකක් වඩ පෙන්නනවා. ඉතින් මේකෙදී පෙන්නනවා අපි කාට හරි invite කරොත්. ඒ කියන්නේ ඔයා ඔයාගේ යාළුවෙක්ට මේක invite කරනවා නම් ඔයාට හම්බ වෙනවා $0.10ක් සහ tickets 500ක්. ඒක තමයි එයාලා earn කරන එකෙන් 10%ක් ඔයාටත් හම්බ වෙනවා. ඒ කියන්නේ එයාලගෙන් අඩු වෙන්නේ නැහැ. ඒ වුණත් ඔයාටත් හම්බ වෙනවා ඒ ගානම ප්‍රමාණයක්. ඉතින් මේ විදිහට මෙතන add කියනට ගිහිල්ලා ඔයාට පුළුවන් මේවා invite කරන්න. හරි. ඔයාට පේනවා දැන් මම අලුතෙන් ගිහපු නිසා මට කෙලින්ම හම්බුණා ටිකට්ස් 5ක් සහ $0.10ක්. ඉතින් දැන් මෙතන double it කියනට ක්ලික් කරලා ඔයාට ඔන්න පුළුවන් add එකක් බලලා මේ හම්බුණ ගාන double කරගන්න. නැත්නම් මෙතන claim කියනට ක්ලික් කරලා මේ හම්බුණ ගාන මෙන්න මේ විදිහට claim වෙනවා. මේ තියෙන තවත් ඔප්ෂන් එක මේකෙදි ඔයාලා බලන්න මේ වගේ එක එක පොඩි ගේම්ස් ප්ලේ කරලා ටිකට්ස් දිනා ගන්න. ඉතින් මේකේ earn කරන්න තියෙන මෙන්න මේ ටිකට්ස් වලින් ඔයාලා බලන්න මෙන්න මේ වගේ එක එක මිෂන්ස් ෆිනිෂ් කරලා coins earn කරන්න. ඉතින් මම දැන් එකකට දැනට යන්නම්. මේක පොඩි ගේම්ස් තියෙන්නේ ඔයා වෙනම ඩවුන්ලෝඩ් කරන්න ඕනේ නැහැ. ඒක වෙනම කරන ඒවාත් තියෙනවා. ඒකට බලන්න මෙන්න මේ විදිහට ප්ලේ දීලා මෙන්න මේ විදිහට මට දැන් ටිකට්ස් 50ක් හම්බුණා. ඉතින් මෙතන get extra life කියන එකෙන් ඔයාට පුළුවන් add එක බලලා තව මේකේ තවදුරටත් මේක play කරන්න. ඉතින් මම දැන් මෙතනින් close වෙන්නම් දැනට. හරි. ඉතින් මේකේ home interface එකේම ඔයා මේ විදිහට පල්ලෙහාට ආවට පස්සේ එක එක විදිය earn කරන විදි බලා ගන්න පුළුවන්. ඉතින් මේ හරියට ආවට පස්සේ මෙතන තියෙනවා special offers available කියලා. ඉතින් මෙතන check offers කියනට ගිහිල්ලා අපිට බලන්න පුළුවන් මොනවද අපිට තියෙන offers කියලා. ඉතින් දැන් ඔයාලට වෙනවා මෙන්න මේ වගේ එකක්. ඉතින් මේකෙදි කියන්නේ මෙන්න මේ වගේ එක ගේම්ස් තියෙනවා. මේවා ප්ලේ කරලා ඔයාලට තවත් earn කරන්න පුළුවන්. දැන් මේකෙදි කියනවා playlist 60 minutes කියලා. ඒ කියන්නේ පැයක් මේක ප්ලේ කරොත් ඔයාලට ටිකට්ස් 6400ක් දිනා ගන්න පුළුවන්. ඒ වගේ තමයි මෙතන මේ Candy Crush Saga මෙන්න මේ වගේ එක ගේම්ස් ඔයාලට ප්ලේ කරලා මේ වගේ ටිකට්ස් ගන්න පුළුවන්. ඉතින් මේකෙදි කරන්න තියෙන්නේ ඔයා මේ ගේම් එක ඩවුන්ලෝඩ් කරලා ඒකේ කියන මිෂන්ස් කම්ප්ලීට් කරන්න ඕනේ. උදාහරණයක් විදිහට මම මේකට ක්ලික් කරනවා නම් ඊට පස්සේ මෙතනදී තියෙනවා මේක ලෙවල් 250ක් තියෙනවා. මේ 250ට යනකම් ගිහිල්ලා මේක වින් කරන්න කියනවා. එතකොට මෙන්න මේ වගේ ප්‍රමාණයක් ඔයාට හම්බ වෙනවා. 27779ක් ටිකට්ස් හම්බ වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට පොඩි ගේම්ස් ප්ලේ කරලා ඔයාලා මේකෙන් earn කරන්න පුළුවන්. මම දැන් මෙතනින් ක්ලෝස් වෙනවා. ඒ වගේම තමයි ඔයාලට මේ විදිහට ටූර්නමන්ට්ස් වලට සහභාගී වෙලා ඒ වගේනුත් ටිකට්ස් දිනා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ පහලට ආවට පස්සේ මම කලින් කිව්වා වගේ ගේම්ස් ගොඩාක් බලා ගන්න පුළුවන්. දිගටම පහලට ලෝඩ් වෙනවා මේවා. හරි. ඉතින් මේක තමයි මේකේ පළවෙනි ඉන්ටර්ෆේස්. ඒ කියන්නේ මෙතන ප්ලේ කියන ඉන්ටර්ෆේස් එක. ඊට පස්සේ මම මෙතන prices කියන ඉන්ටර්ෆේස් එකට එන්නම්. මේකෙදි ඔයාලට මෙන්න මේ වගේ එක දේවල් බලා ගන්න පුළුවන්. දිනුම් අදින දේවල් තමයි මේකෙදි බලා ගන්න පුළුවන්. ඒක පළවෙනි එකේදී අපිට බලා ගන්න මම මේ විදිහට යන්නම්. ඊට පස්සේ මේක කියනවා සතිපතා දිනුම් අදිනවා කියලා. ඒක තමයි මේකේ 110 වෙනි ස්ථානයේ දක්වාම මේ විදිහට ඩොලර් වලින් අපිට හම්බ වෙනවා තෑගි. ඉතින් මෙන්න මේ විදිහේවත් කරලා ඔයාලට earn කරන්න පුළුවන්. ඒක තමයි පළවෙනි ස්ථානයේට ඩොලර් 750ක් හම්බ වෙනවා කියලා මේකෙදි කියනවා. ඒකේ සතිපතා දිනුම් අදින දේවල් තමයි ඒකේ ඉන්නේ. ඒක තමයි මේ පහළට ගියට පස්සේ ඔයාලට ගොඩක් ඒවා බලා ගන්න පුළුවන්. දැන් මෙතන තියෙන ඩොලර් 5ක් in cash කියලා. ඉතින් මෙන්න මේකට මම දැන් යන්නම්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකට කැමති අංක ටිකක් තෝරගන්න. ඊට පස්සේ මේ අංක දිනුම් අද්දර පස්සේ ඔයා දාලා තියෙන අංක එකෙත් තියෙනවා නම් ඔයාට earn කරන්න පුළුවන්. ඉතින් මම මෙතන get a lucky number හරි. ඉතින් මම මේ පළවෙනියට ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට add app play වුණා. ඊට පස්සේ මෙන්න මේ විදිහට අංකයක් ආවා. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් මේ හැම එකටම අංකයක් ගන්න. ඉතින් ඒ වගේදී මෙන්න මේ වගේ add app play වෙනවා. ඔයාලට මේ add එක සම්පූර්ණයෙන් සීන් කරන්න වෙනවා. නැත්නම් ඒ විදිහට ගන්න හැකියාවක් නැහැ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට earn කිරීමේ හැකියාවක් තියෙනවා. මම දැන් මෙතනින් close වෙන්නම්. ඉතින් මේ විදිහට පල්ලයට ආවට ගොඩක් දිනුම් අදින දේවල් මෙන්න මේ prices කියන එකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟට මම මේ top offers කියන එකට එන්නම්. මේකදී මම අර කලින් ගීපු එකම තමයි තියෙන්නේ. ඒ නිසා මම මෙතනින් ආපහු බැක් වෙනවා. කලින් කියපු විදිහටම අර ගේම්ස් ප්ලේ කරලා earn කරන්න තමයි තියෙන්නේ මේකදී. හරි. ඊට පස්සේ මම මෙතන winners කියන එකට එනවා. ඉතින් මෙතනදී පෙන්වන්නේ වැඩිපුරම earn කරපු කට්ටිය. ඒ කියන්නේ මේ වෙනකොට වැඩිපුරම එයාලා earn කරලා තියෙන මුදල්. ඉතින් මේ විදිහට පල්ලයට ඇද්දි බලන්න පුළුවන් කොච්චර කට්ටියක් මේකෙන් earn කරලා තියෙනවද කියලා. ඉතින් මෙතන last win කියන එකට පස්සේ අද දවස් ඇතුළත ඩොලර් 1කට වඩින් earn කරපු කට්ටිය තමයි මෙතනදී පෙන්වන්නේ. මෙන්න මේ විදිහට ගොඩක් කට්ටිය earn කරලා තියෙනවා කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙතන ආයෙත් play කියන section එකටම එනවා. දැන් මම මේකේ මේ sections ගැන කතා කරලා ඉවරයි. මේකේ තියෙන හැම දෙයක් ගැනම කතා කරලා ඉවරයි. ඒ නැත්නම් අපි මේක withdraw කරගන්නේ කොහොමද? ඒ කියන්නේ මේකෙන් earn කරන සල්ලි ගන්නෙ කොහොමද කියලා තාම කතා කරේ නැහැ. ඉතින් මෙතන උඩින් තියෙන මගේ account එක. ඉතින් මම මෙතනට click කරගන්නම්. ඊට පස්සේ මෙන්න මේ විදිහට මගේ account එක බලා ගන්න පුළුවන්. මම මේක පහළට ආවට පස්සේ මෙතන උඩින් පෙන්නන your balance කියලා. ඉතින් මෙතන tickets ගාන පෙන්නනවා. ඒකම තමයි. ඉතින් මෙතන tickets ගාන වගේම ඩොලර් ගානක් පෙන්නනවා.
ඉතින් මේ විදිහට පල්ලට ආවට පස්සේ අපිට ඉන්වයිට් කරන්න දෙනවා මෙතනදී. හරි. ඉතින් මම දැන් මෙතනින් පහළටම යනවා. පහළටම ගියට පස්සේ ඔයාලට බලන්න පුළුවන් your highest cost withdraw voucher settings කියලා. ඉතින් දැන් අපි withdraw කරගන්න යන්නේ. ඒ කියන්නේ මේකේ තියෙන සල්ලි වෙන account එකකට ගන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ අතට ගන්නේ කොහොමද කියලා. ඉතින් දැන් මම මෙතන withdraw කියන එකට click කරගන්නවා. ඊට පස්සේ නැති cash out via PayPal කියලා. ඒනවා PayPal එකෙන් විතරයි මේකදී cash out කරගන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා PayPal account එකක් තියෙන එක අනිවාර්ය වෙනවා මේකට. ඉතින් ඔයාලට PayPal account එකක් නැත්නම් ඔයා PayPal account එකක් හදාගන්න. ඊට පස්සේ දැන් මෙතන මගේ නම් ඩොලර් 1.20 නේ දැනට තියෙන්නේ. ඉතින් ඊට පස්සේ මෙතන ඩොලර් 10ක් earn කරපු ගමන් ඔයාලට මෙතනදී withdraw කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ app එකනොත් ගොඩක් කට්ටිය earn කරලා තියෙනවා. ඒ නිසා මම හිතනවා ඉතින් ඔයාලටත් earn කරන්න පුළුවන් වෙයි කියලා. ඉතින් මේක try කරලා බලන්න. මේක ගොඩක් sections තියෙනවා. ඒක තමයි මෙන්න මේ විදිහට දවස් පතා එක එක විදිහට rewards අපිට ලබා දෙනවා මේකෙදි. හරි. ඉතින් දැන් withdraw කරන section එක ගැනත් මම කතා කරලා ඉවරයි. දැන් මං ඉන්වයිට් කරන තැනට එන්න. ඉතින් අර කලින් කරපු විදිහටම account එකට ආවිල්ලා පහලට යද්දී මෙන්න මේ වගේ එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී invite කියන එකට click කරන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ වගේ එකක් එනවා. ඊට පස්සේ මෙතනින් tap to copy කියන එකෙන් මේක copy කරගන්න. ඉතින් මෙතන යටින් තියෙනවා share invite link කියලා. මෙන්න මේකට click කරගත්තාට පස්සේ ඔයාලට මේ link එක share කරන්න පුළුවන්. ඒ කියන්නේ දැන් මෙතනින් copy කරගන්නත් පුළුවන්. එමත් නැත්නම් ඔයාගේ social media වල මෙන්න මේ විදිහට share කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට share කරලා එයාලත් මේ app එකට ආවොත් ඒ කියන්නේ app එකට sign වෙලා app එක පාවිච්චි කරනවා නම් ඔයාටත් ගාණක් එනවා එයාටත් ගාණක් එනවා. ඉතින් ඔයාගේ link එකෙන් ගිහලා කරනවා නම් එයාටත් ගාණක් එනවා. මෙන්න මේ විදිහට invite කරලා ඔයාලට මේකෙදි earn කිරීමේ හැකියාවක් තියෙනවා. මම හිතනවා අද වීඩියෝ ඔයා ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති. ඉතින් මේ වගේ online එකේ earn කරන්නේ කොහොමද? ඒ වගේම online එකේ ඇත්තටම earn කරන්න පුළුවන්ද කියලාත් ඔයාලට ඇත්තටම සැකයක් ඇති. ඔයාත් මේක try කරලා බලන්න. ඉතින් මම අර අන්තිම section එකේදී පෙන්නුවා මේකෙන් earn කරලා තියෙන කට්ටිය. ඇත්තටම මේ වගේ earn කරන්න පුළුවන්. අවසන් වශයෙන් මතක් කරනවා ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් ඔයාගේ යාළුවෙක්ටත් වැදගත් වෙයි කියලා හිතනවා අනිවාර්යෙන්ම share කරන්න. ඒ වගේම තමයි මම ඔයාලට කලින් මතක් කරා ඔයාලට invite කරන්න පුළුවන් ඔයාගේ යාළුවන්ට මේ application එකට. ඒතර ඔයාලට reward එකක් එනවා. ඔයාගේ යාළුවටත් reward එකක් එනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට ඔයාගේ යාළුවන්ට invite කරන්න. ඒත් එක්ක මේ වීඩියෝ එකේ link එකත් ඔයා එයාට share කරන්න. එතකොට එයාට ගොඩක් ලොකු අවබෝධයක් ලබා ගන්න පුළුවන් මේ application එක ගැන. ඉතින් ඒක නිසා යාළුවන්ටත් share කරන්න කියලා මතක් කරනවා. එයාගම වීඩියෝ එකට කැමති නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට like එකක් දාලා යන්න. ඔයාගේ අදහස් හැම දෙයක්ම පල්ලා comment section එකේ දාන්න. මොකද ඒවා ගොඩක් වටිනවා මට. එයාගම තමයි ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම comment කරන්න. මම ඔයාගේ comment එකට අනිවාර්යයෙන්ම reply එකක් දාන්නම්. එහෙනම් අපි තවත් මේ වගේ tech වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.